traditional markets kadang වැටෙනකොට bitcoin 27000 reach කරපු බව තමයි මේ වාර්තාව කියන්නේ. traditional market වල විශේෂම stock markets week පෞගිය සතියේ. ඒතොර ඒ weakness එකට හේතුව stocks risky asset එකක් බව වගේම දකින්න නිසා වගේම bitcoin safe asset එකක් විදියට දකින්න එක. එතකොට bitcoin පැත්තට සල්ලි ඒකට ප්‍රධාන හේතුවක් වුණා මේකට. ඒ නිසාම විශේෂයෙන්ම bitcoin overall crypto එක බලපුවම පැහැදිලි move එකක් bitcoin විතරනේ bitcoin related මේ mining report එක විස්තර කරනවා. bitcoin mining stocks උත් ඊයේ වෙනකොට පසුගිය සිකුරාදා වෙනකොට පැහැදිලිවම regain කරලා තිනවා. මේ mining firms උත් පහුගිය දින 400 එක දිගට drop වුණා. දැන් පොඩි relief එකක් මේ mining firms වලටත් විකේ උඩින් ඉන්නවා riot platform වගේම marathon digital heart rate mining high blockchain වගේ සුප්‍රකට bitcoin mining farms bitfarm කියන්නේ තවත් ඒ වගේ කම්පැනි එකක් argo blockchain මේ ප්‍රමුඛ අනිකුත් මේ කම්පැනි 20ක් විතර තියෙනවා මෙතන. මේ සියලුම companies එකක් දෙකක් අරින්න අනිත් ඒවා extremely මේ good performance එකක් පෙන්න බවයි වාර්තා වෙන්නේ. හැමදාමත් ජිම් ක්‍රේමගේ සෙල් සිග්නල් එකක් මාකට් එකේ බයි සිග්නල් එකක් විදියට ගෙනෙනවා. ඔයාලට මතක නම් මෙන්න මේක හොඳම උදාහරණය 2023 මාර්තු 13 ජිම් ක්‍රේම කිව්වා I would sell my bitcoin right into this rally කියලා. එතකොට මේ ඉන්වර්ස් ක්‍රේම ETF එක මොනිටර් කරන්නේ ජිම් ක්‍රේමගේ කතා ජිම් ක්‍රේමගේ buy signals settle signals. ඉතින් මේ වෙනකොට ප්‍රවෘත්තිය තමයි ජිම් ක්‍රේමගේ ඉන්වර්ස් ETF එක perform කරලා තිනවා S&P 500 එකට වඩා කියන එක. දැන් මේ ඉන්වර්ස් ක්‍රේම tracker එක නැත්නම් ඉන්වර්ස් ක්‍රේම tracker ETF කියලා එක හඳුන්වන්නේ. ඒක තමයි මේ උඩ blue line එකෙන් පෙන්නන්නේ. ඒකේ 5 day performance එක පේන ඔයාලට පහළ තියෙන S&P 500 ETF trust එකේ performance එකත් එක බලපුවම ක්‍රේම ETF එක 2.71% up දින පහට S&P 500 එක 4.7 drop. එතකොට ඉන්වර්ස් ක්‍රේම ETF එක පැහැදිලිවම වැඩ කරන බව තමයි මේ කියන්නේ. ඒකට එක අවස්ථාවක් තමයි මෙන්න මේක මේ bitcoin sell කරන්න කියපු කතාව. ඉතින් මේ වාර්තාව කියන්නේ තමයි සතියකට පස්සේ බලපුවම S&P 500 beat කරන්න ජිම් ක්‍රේමගේ ඉන්වර්ස් ETF එකට පුළුවන් වුණ බව. Ben Armstrong කියන්නේ popular content creator කෙනෙක්. හැබැයි බෙනුත් මේ ළඟදී bitcoin සම්බන්ධ කතාවක් කියලා මේනකොට ලොකු criticism එකකට ලක් වෙච්ච පුද්ගලෙක්. Ben Armstrong කියනවා Ben Armstrong මෙතන උත්සාහ කරන්නේ bitcoin maximalistලට එහෙමක් වෙන්න එපා. මේ bitcoin විතර නෙවෙයි මේක crypto space එකක් විදිහට ගමු. ඔයගොල්ලෝ bitcoin කියලා වෙනම කැඩලා යන්න ගියාම වෙන්නේ මේ මුළු space එකක් විදිහට අපි weak වෙන එක. Gary Gensler ඇතුළු පිරිස bitcoin වලටත් ළඟදීම attack කරනවා. ඒ නිසා ඔයගොල්ලෝ හිතන්න එපා bitcoin විතරක් බේරිලා ඉඳීවි කියලා කියන කතාව තමයි කිව්වේ. ඒකට Max Kaiser තමයි මේක දාලා තියෙන්නේ මේ post එක. ඒ කියනවා bitcoin bitboy never understood bitcoin now he is about to get crushed by his ignorance කියලා. මේක අහලා බලන්න තප්පර කීපයක් bitboy දා කියපු දේ. You don't think they're going to come after bitcoin if they manage to wipe all the proof of stake blockchains out, which they're not going to. But if they did, you don't think they'd go for Bitcoin? Okay, come on, guys. Well, you think Gary Gensler is just going to say, "Oh, you know what? We love Bitcoin more than the banks. That's right. We love Bitcoin." How dumb are you? How stupid are you? How dumb are you? If that's what you think. අන්න ඔය විදිහට තමයි ගිහින් මේනකොට Bitcoin අලුත් performance එකත් එක්ක Bitboy ලොකු අපහසුතාවයකට පත් වෙන විදිහේ ක්‍රිටිසිසම් Twitter එකේ යන්න පටන් ගන්න තියෙනවා. Tesla මේවර investor day කියලා event එකක් තිබ්බා. ඉතින් මේකේ ලොකු බලාපොරොත්තුවක් තිබ්බා. Elon Musk කියපු $25000 electric car එක introduce කරාවි කියලා. නමුත් ඒක investor day එකේ සිද්ධ වුණේ ඒකේ ඡායාරූපයක් නැත්නම් sketch එකක් present කිරීම පමණයි. මේකම ලොකු disappointment එකකට හේතුවක් වුණා investor day එකේ මේ පැය 4ක විතර තිබ්බ event එකේදී. ඉතින් දැන් මෙන්න competitor කෙනෙක් ඒ solution එක market එකට දීලා තිනවා. Elon Muskගේ $25,000 electric car එක finally මේ Volkswagen සමාගම විසින් ඉදිරිපත් කරපු බවයි වාර්තා වෙන්නේ. මේ තියෙන්නේ ඒ කාර් එක $25,000යි.
මේක ආටිකල් එකේ උඩ තියෙනවා $25,000 කියලා. හැබැයි මේ පික්චර් එකේ මේ යට තියෙනවා £25,000 කියලා. මම දන්නේ මේක $25,000 වෙනවා. මොකද ඉලෝන් මස්ක් කිව්වේ $25,000 කාර් එකක් විදිහට. ඉලෙක්ට්‍රික් කාර් ඉන්ඩස්ට්‍රි එක ලොකු කම්පිටිෂන් එකක් තියෙනවා. හැබැයි ටෙස්ලා තාම ඉදිරියෙන් ඉන්නවා. මෙතනදී ඉලෝන් මස්ක්ට වඩා ඉදිරි වේගවත්ව මේ ආයතනයට ෆොක්ස්වැගන් ආයතනයට පුළුවන් වුණ බවයි සඳහන් වෙන්නේ. ඔය කියපු ඉලෝන් මස්ක්ගේම 25,000 සොලියුෂන් එක මාකට් එකට ඉදිරිපත් කරන්න. පසුගිය කාලේ කොලැප්ස් වෙච්ච සෑම් බැන්ක්මන්-ෆ්‍රීඩ්ගේ FTX ප්ලැට්ෆෝම් එක ගොඩක් දෙනා සල්ලි අරගෙන ඒගොල්ලන්ගේ ඔඩියන්ස් එකට ප්‍රොමෝට් කරා. විශේෂයෙන්ම YouTubersලා මේ පොපියුලර් YouTubersලා ගණනාවකට මේකට ක්ලාස් ඇක්ෂන් ලෝ සූට් එකක් දාලා තියෙන බවයි පේන්න තියෙන්නේ. මේ කොෆිසිල්ලා කියන්නේ ඉන්වෙස්ටිගේටිව් ජර්නලිස්ට් කෙනෙක්. එයා කියනවා YouTubers promoting FTX are being sued in a class action lawsuit claiming $1 billion in damages කියලා. මේකට මේ විතිකාරයෝ විදියට නැත්තම් ඉදිරිපත් වෙන මේ චෝදනා ලැබලා තින්නේ කෙවින් පැෆ්රත්, ග්‍රෑම් ස්ටෙෆන්, ඇන්ඩ්‍රෙජික්, ජස්ප්‍රීත් සිං, බ්‍රයන් ජුන්, ජර්මි මම දන්නේ මේක ප්‍රොනවුන්ස් කරන්න කොහොමද කියලා, ටොම් නෑෂ්, බෙන් ආම්ස්ට්‍රෝං, ඊට පස්සේ බෙන් ආම්ස්ට්‍රෝං කියන්නේ කලින් අපි වීඩියෝ දැක්කේ යා, එරිකා කොල්බර්ග්, ද ක්‍රියේටර්ස් ඒජන්සි ආදී වශයෙන් වූ පොපියුලර් මිලියන ගණන් සබ්ස්ක්‍රයිබර්ස්ලා ඉන්න ඔඩියන්ස් එකක කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා 7-8 දෙනෙකුට තමයි මේ චෝදනාව ලැබිලා තියෙන්නේ. ඉතින් මේගොල්ලන්ට තියෙන චෝදනාව තමයි සල්ලි අරගෙන ප්ලැට්ෆෝම් එක ප්‍රොමෝට් කරා ඒ බව නොකියා කියන චෝදනාව. ඉතින් layer 2 එකක් වන ආබිට්‍රම් මේ දවසක් මෙතෙක් දවසක් ටෝකන් එකක් නොතිබ්බ නෙට්වර්ක් එක ඒගොල්ලන්ගේ ටෝකන් එක රිලීස් කරන බව දැන් සඳහන් කරලා තිනවා. ඒක මාර්තු 23 තව දින 5යි නේද? 5යි. එතකොට මේ airdrop එක තව දින 5කින් සිද්ධ වෙනකොට මේ වෙනකොට පොඩි comparison එකක් යනවා. comparison total number airdrop recipients for optimism 2,48,699යි. arbitrum එකේ airdrop වෙනවා 6,25,143කට. අර වගේ දෙගුණයකට 2.5 times වැඩි recipients ප්‍රමාණයක් optimism එකට වඩා arbitrum එකේ ඉන්න බව තමයි සඳහන් වෙන්නේ. ඒකසත් මේක layer 2 එකක් විදිහට watch එකේ ඉන්න වටන altcoin එකක් බව කිව යුතුයි. AI තාක්ෂණය යොස් කරන chat GPT සම්බන්ධයෙන් මම තවකෝනේ ලොකු කතා භාග්‍යය. ඒ නිසාම AI related crypto ගැන ලොකු කතා භාග්‍යය. මේ ඇවිල්ලා AI නැත්නම් මේ chat GPT මේ මෑතකදී version 4 එක රිලීස් කරා. මේ version 4 රිලීස් කිරීමත් එක්ක මේ chat GPT එකට දීපු challenge එකක් තමයි $100ක් ක්‍රිප්ටෝ වල දාලා ට්‍රේඩ් කරලා පෙන්වන්න කියන එක. ඉතින් මේකෙදී chat GPT suggest කරපු ක්‍රිප්ටෝ කම්බිනේෂන් එකක් තියෙනවා. ඒ කම්බිනේෂන් එක තමයි chat GPT අදහස් කරන විදිහට bestම result එකක්, උපරිම profit එකක් $100ට දෙන්න පුළුවන් හොඳම කම්බිනේෂන් එක ක්‍රිප්ටෝ වලින්. ඒ කම්බිනේෂන් එක මෙතන තියෙනවා. මේක තමයි chat GPT suggest කරන්නේ. එකෙන් $100න් $50ක් බිට්කොයින් වලට, ඉතරියම් වලට $25යි, තව 15ක් කොස්මෝස් වලට, ඊට පස්සේ $6ක් මාන, 4ක් චේන් ලින්ක්. මේ තමයි chat GPT කම්බිනේෂන් එක. බිට්කොයින්, ඉතරියම්, කොස්මෝස් සහ මාන සහ ලින්ක්. මේකේ කොස්මෝස් ගේන්න හේතුව විදිහට විශ්වාස කරන්නේ මේ ළඟදී ඒගොල්ලන්ගේ අලුත් මේ version 9 lambda අප්ග්‍රේඩ් එක ගියා. ඒ හරහා මේ ඉන්ටර්චේන් සිකියුරිටි එක තව higher level එකකට ගේන්න කොස්මෝස්ට කොස්මෝස් නෙට්වර්ක් එක සමත් වුණා. මේක විය හැකි බවයි මේ කම්බිනේෂන් එකට කොස්මෝස් සිලෙක්ට් කරන්න හේතුව විදිහට මේ වාර්තාවේ සඳහන් වෙන්නේ. Paxos ආයතනයේ තවදුරටත් BUSD mint කරන්නේ නැහැ. ඇමරිකාවේ තහංචියක් ආවා Paxos ආයතනයට. ඒකත් එක්කම Binance දැන් තීන්දුවක් කරන් තිනවා. ඒගොල්ලන්ගේ තියෙන BUSD ටික TUSD සහ USDT වලට කන්වර්ට් කරලා තියාගන්න. මේක users ලගේ funds වලට කිසිම මේ හානියක් සිද්ධ වෙන දෙයක් නෙවෙයි. මේවා publicly verifiable addresses වල නැවතත් මේවා swap කරලා, කියන්නේ convert කරලා තැම්පත් කරන බව තමයි Binance සඳහන් කරලා තියෙන්නේ. මේ ඉතින්නේ Binance post එක as Paxos will no longer be minting BUSD. Binance has swapped the BUSD in the SAFU fund for TUSD and USDT. This change will have no impact on users' power. සඳහන් වෙනවා.
ඒකම ඔයාට මේ chart එකේ පේන්නේ BUSD market cap එක මේක previous highest level එක reach කරේ බිලියන 23.4 බිඳුව. එතන ඉඳලා මේ වෙනකොට පහළට ඇවිත් තිනවා. මේ වෙනකොට 23.4 ඉඳලා $8 බිලියන 8.2 දක්වා drop වෙලා තිනවා. ඉතින් නුදුරේදීම මේක ඩොලර් බිලියන 8 පහළට වැටේවි. තව දින දෙක තුනක් යනකොට මේවා තමයි අර TUSD USDT වගේ වට කන්වර්ට් වෙමින් තියෙන්නේ. ඉතින් මේ පැහැදිලි ඩ්‍රොප් එක ඉදිරියේදී නැත්තරම නැති වෙලා යන BUSD වල ෆෝල් එක සම්බන්ධ හොඳම උදාහරණය සාක්ෂිය. ඉතින් එන්න ඊළඟ වීඩියෝ එකට අනිත් තොරතුරු ටික කතා කරමු.